කටුනායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන් තොටුපළ ලංකාවේ ප්‍රධාන ජාත්‍යන්තර ගුවන් තොටුපළ කියලා අපි හැමෝම දන්නවා. 1948 ජූනි 1 වෙනිදා කියන්නේ ශ්‍රී ලංකාවේ ගුවන් සේවයට විශේෂ දවසක්. ඉතින් මේ සම්බන්ධව ඔයාලා දැනුවත් කරන්න ශ්‍රී ලංකා ගුවන් සේවා අධිකාරිය අපිව සම්බන්ධ කරගත්තා. ශ්‍රී ලංකා සිවිල් ගුවන් සේවයට 1948 ජූනි 1 වෙනිදා කියන්නේ විශේෂ දවසක්නේ. අපි එතනින් පටන් ගත්තා. 1948 ජූනි 1 වෙනිදා තමයි ශ්‍රී ලංකාව රටක් වශයෙන් ජාත්‍යන්තර සිවිල් ගුවන් සේවා සංවිධානයේ සමාජිකත්වය ලබා ගත්තේ. ඉතින් ඒ දවස ගුවන් සේවා කර්මාන්තයෙන් අපි හැමෝටම වැදගත් දවසක්. එතකොට මොකද්ද මේ චිකාගෝ සම්මුතිය කියන්නේ? ඔව්, ජාත්‍යන්තර සිවිල් ගුවන් සේවා සංවිධානය ඇති වුණේ මේ චිකාගෝ සම්මුතිය හරහා තමයි. චිකාගෝ සම්මුතිය කියන්නේ ජාත්‍යන්තරව නීති රාමු ඔක්කොම එකට ගේන ඊටාම වැදගත් සම්මුතියක්. ඒක පවත්වන්නේ එක්සත් ජාතීන්ගේ සංවිධානය යටතේ තමයි ඔය සම්මුතිය ඇති වුණේ. හරි. එතකොට දැන් මේ සම්මුතියත් එක්ක ශ්‍රී ලංකා සිවිල් ගුවන් සේවයට මොනවද ලැබුණු වාසි? සහ ඒ සම්බන්ධව ඔබේ තියෙන අදහස් මොකද්ද? ඔව්, මේ සම්මුතියේ පාර්ශ්වකරුවෙක් වශයෙන් ලංකාව එහා සම්බන්ධ වෙච්ච හින්දා අපිට ගොඩාක් ප්‍රයෝජන ලැබිලා තියෙනවා. අපි උදාහරණයක් ගත්තොත් අපේ ශ්‍රී ලංකන් ගුවන් සේවයේ ගුවන් යානාවක් ලන්ඩන් නුවර දක්වා ගමන් කරන්න ඕන නම් එතකොට යන හැම රටක් උඩින්ම එක එක නීති පද්ධති තිබුණොත් ලොකු ප්‍රශ්නයක් වෙනවා. මේ සම්මුතිය මගින් මේ නීති හැම එකක්ම හාමනයිස් කරලා තියෙනවා. හාමනයිස් කියන්නේ එකම තලයකට තමයි ගෙනල්ලා තියෙන්නේ. මේ එකම තලයකට ගෙනාපු හින්දා ගුවන් යානාවක් පහසුවෙන් යන්න පුළුවන්. මොකද හැම නීතියක්ම එක හා සමාන නිසා ලොකු ප්‍රශ්න ඇති වෙන්නේ නැහැ. දැන් ගුවන් සේවාව ගොඩක් අය හිතන්නේ නිකක් අවදානමක් තියෙන ප්‍රවාහන මාධ්‍යයක් කියලානේ. මේක ඇත්තටම ආරක්ෂිත ප්‍රවාහන මාධ්‍යයක්. ඔව්, මුලින් අපිට හිතෙන්නේ ඒක එච්චර සුරක්ෂිත ප්‍රවාහන මාධ්‍යයක් නෙමෙයි කියලා. හැබැයි අපි ගත්තොත් අවුරුද්දකට මේ ගුවන් සේවා කර්මාන්තයෙන් වෙන මරණ සංඛ්‍යාව ඇක්සිඩන්ට්ස් හින්දා 500ක් වගේ තමයි පොඩි ගාණක්. අපි ගත්තොත් ලංකාවේ අපේ පාරවල් වල එක වර්ෂයකට ඊට වඩා වැඩි සංඛ්‍යාවක් මරණයට පත් වෙනවා ගුවන් මේ රථවාහන අනතුරු නිසා. ඉතින් සමස්තයක් වශයෙන් ගත් කල අර දැඩි නියාමනයක් තියෙන හින්දා ගුවන් සේවය දැන් ලෝකේ තියෙන වඩාත්ම සේෆස්ට් මේ ට්‍රාන්ස්පෝර්ට් මෝඩ් එක බවට පත් වෙලා තියෙනවා. ශ්‍රී ලංකා සිවිල් ගුවන් සේවා අධිකාරිය ලංකාවේ තියෙන විශේෂ ආයතනයක් නේ. අපි ඒ ගැන ටිකක් කතා කරමු. ශ්‍රී ලංකා සිවිල් ගුවන් සේවා අධිකාරිය තමයි ලංකාවේ නියාමන කටයුතු කරන්නේ සිවිල් ගුවන් සේවා කර්මාන්තය. ඒ වගේම අපි තමයි ජාත්‍යන්තර සිවිල් ගුවන් සේවා සංවිධානය එක්ක රට වෙනුවෙන් සම්බන්ධීකරණය කරලා ඒ ජාත්‍යන්තර නීති ලංකාව තුල ක්‍රියාත්මක කිරීමට අපිට තමයි කාර්යභාරය හිමි වෙලා තියෙන්නේ. දැන් අපි ගොඩක් ශ්‍රේණිගත කිරීම ගැන කතා කරනවා. එතකොට මොන වගේ ශ්‍රේණිගත කිරීමක්ද ශ්‍රී ලංකා ගුවන් සේවා අධිකාරියට තියෙන්නේ? ඔව්, දැන් විටින් විට ජාත්‍යන්තර සිවිල් ගුවන් සේවා සංවිධානය ඇවිල්ලා රටවල් වල විගණනයන් කරනවා. ඔඩිට්ස් කියලා කියන්නේ. සේෆ්ටි ඔඩිට්ස්. එතකොට මේ ඒ වලින් එන රිපෝට්ස්, රිසල්ට්ස් ලෝකේ පුරාම පබ්ලිෂ් කරනවා. ඉතින් එහෙම ඔඩිට්ස් කිහිපයක් ළඟදී වුණා. 2010 එකක් වුණා, 2018 එකක් වුණා. අපිට ලැබුණා විශේෂ ස්ථානයක් අපේ effective implementation. ඒ කියන්නේ මේ නීති රීති ලංකාවේ ක්‍රියාත්මක වන percentage එක ගත්තොත් අපි ඉන්නේ ඉහළ මට්ටමකේ. 2010 අපිට 87% තිබුණා මේ ක්‍රියාත්මක කිරීමේ ප්‍රතිශතයක් ගත්තොත් 2018 ඒක 88කට ඉහළ ගිහිල්ලා තිබුණා. ඉතින් දකුණු ආසියාවේ ගත්තම අපිට විශේෂ ස්ථානයක් තියෙන අපි නම්බර 1 රට හැටියට අපි ඉන්නවා. ඒක අපිට ලොකු භාග්‍යයක්. එතකොට ශ්‍රී ලංකා ගුවන් සේවා අධිකාරියෙන් ශ්‍රී ලංකාවේ ආර්ථිකයට ලැබෙන දායකත්වය කොහොමද? ඔව්. දැන් අපේ සිවිල් ගුවන් සේවා කර්මාන්තය ගත්තොත් අපි සමීක්ෂණයක් කරා 2017ට සහ 2018 වර්ෂවල ස්වාධීන සමීක්ෂණ ආයතනයක් පාවිච්චි කළා. ඉතින් ඒකින් ලැබිච්ච රිපෝට් එක අනුව ලංකාවේ ආර්ථිකයට ලංකා රුපියල් බිලියන 530ක් වගේ ප්‍රමාණයක් අපේ ජාතික ආර්ථිකයට හැම අවුරුද්දකම
මේ කර්මාන්තය මගින් එකතු කරනවා. ඊට අමතරව 12000ක් විතර රැකියා ඍජු රැකියා සපයනවා මේ ලංකාවේ පුරවැසියන්ට. ඒ වගේම රාජ්‍ය මේ බදු වලට බිලියන 5ක් විතර හැම වර්ෂයකම ලැබෙනවා. ඉතින් මේ ඔක්කොම ගත්තම මේක ගොඩාක් වැදගත් කර්මාන්තයක් ලංකාවේ ආර්ථිකයට. ඒ වගේම කියන්න ඕනේ අපේ සංචාරක කර්මාන්තයට පවතින්න බෑ සිවිල් ගුවන් සේවා කර්මාන්තය නොමැතිව. ඉතින් ඒ අතින් ගත්තත් මේ කර්මාන්තය ගොඩක් වැදගත්. ශ්‍රී ලංකා ගුවන් සේවා අධිකාරී ඉදිරියට වෙන්න තියෙන දේවල් මොනවද? ඒ කියන්නේ විශේෂයෙන්ම තරුණ පරම්පරාව වෙනුවෙන් මොනවද කරන්න බලාපොරොත්තු වෙන්නේ? ඔව් ගොඩක් හොඳ ප්‍රශ්නයක්. මේ තරුණ පරම්පරාව ගොඩාක් බලන් ඉන්නවා අපේ ක්ෂේත්‍රයට එන්න. ඉතින් මට කියන්න පුළුවන් ට්‍රේනිං සම්බන්ධයෙන් අපි බලාපොරොත්තු වෙනවා තරුණ කට්ටියව දිරි ගන්නවන්න. මොකද ට්‍රේනිං වැදගත් තරුණ කට්ටියට ඉස්සරහට මේ ගුවන් සේවා කර්මාන්තයට ජොයින් වෙන්න. ඒ වගේම ඩ්‍රෝන් සම්බන්ධයෙන් ගොඩාක් තරුණ කට්ටිය මේ අවධානයක් යොමු කරලා තියෙනවා. මොකද ඒක ආකර්ශනීය කර්මාන්තයක්. ඉතින් ඒකට ලොකු පොටෙන්ෂල් එකකුත් තියෙනවා. ලෝකේ ගත්තම සීග්‍රයෙන් දියුණු වන කර්මාන්තයක් තමයි ඩ්‍රෝන් තාක්ෂණය කියන එක. ඉතින් ඒකට අපි විශේෂ වැඩපිළිවෙලක් රැස්ලා කරලා තියෙනවා. ඒගොල්ලන්ව දිරි ගන්නන්න මෙහි පුළුවන් නම් කර්මාන්තයක් හැටියට ඒක පටන් ගන්න. ඒ වගේ දේවල් අපි කරගෙන යනවා මේ දවස්වල. ඒ වගේම රීති නැවත සම්පාදනය කරන්න අපි බලාපොරොත්තු වෙනවා. දැන් ඔබතුමා සඳහන් කරන්නේ තරුණ අය වෙනුවෙන් විශේෂ පුහුණු වැඩසටහන් තියෙනවා කියලා. ඒ සම්බන්ධව අපි කතා කරමු. ඔව් දැන් ගොඩක් කට්ටිය කැමති ඉස්සරහට ගුවන් නියමයක් වෙන්න නැත්නම් ඉංජිනේරුවරයෙක් වෙන්න නැත්නම් ගුවන් පාලකවරයෙක් වෙන්න ට්‍රැෆික් කන්ට්‍රෝලර් කියලා කියනවා. ඉතින් ඒ සම්බන්ධයෙන් අපි නැවත සිතීමක් කරනවා අපි කොහොමද මේක වඩා දියුණු කළා අපේ තරුණ පරපුර වගේම පිටරට ශිෂ්‍යයන්වත් ලංකාවට ගෙනල්ලා රටේ ආර්ථිකයට ඒක ලොකු රුකුලක් කරන්නේ කොහොමද කියලා අපි දැන් මේ දවස්වල කතා කරමින් පවතිනවා. උදාහරණයක් ගත්තම මාලදීව වෙන රටෙන් ගොඩාක් ශිෂ්‍යයෝ එනවා ලංකාවට ඉගෙන ගන්න. අපි ශ්‍රී ලංකන් ගුවන් සේවයේ පුහුණු ආයතනයට. ඉතින් ඒක අපි කොහොමද ඒක තවත් වැඩි කළා අපේ රටේ ආර්ථිකයට ලොකු රුකුලක් කරන්න කියලා අපි මේ දවස්වල කතා වෙමින් පවතිනවා. අපි ඒ සම්බන්ධයෙන් ක්‍රියාත්මක වෙන්න බලාපොරොත්තු වෙනවා. දැන් මේ කොවිඩ් වසංගතයත් එක්ක ලංකාවේ ගුවන් සේවයට දැඩි බලපෑමක් එල්ල වුණානේ. දැන් කොහොමද මේකත් එක්ක ඉදිරි කටයුතු වලට සූදානම් වෙන්නේ? ඔව්. ලංකාවේ ගුවන් සේවා කර්මාන්තය විතරක් නෙමෙයි ලෝකයේම ගුවන් සේවා කර්මාන්තය පොඩ්ඩක් අකර්මණ්‍ය වෙලා තියෙන මේ අවස්ථාවේ. ඉතින් අපි මේ දවස්වල කතා වෙමින් පවතින අපේ අධිකාරිය කොහොමද මේ අපේ කර්මාන්තය නැවතත් යථා තත්ත්වයට පත් කරන්න කියලා. ඇත්තටම ඒකට ටිකක් කාලයක් යයි. හැබැයි අපිට තිබිච්ච කොවිඩ් එකට ඉස්සෙල්ලා තිබිච්ච මේ ගුවන් සේවා සමාගම් 35ක් විතර අපි බලනවා කොහොම හරි ඒගොල්ලන්ව නැවත ලංකාවට පියාසර කරන්න පටන් ගන්න කොහොම හරි ඒගොල්ලන්ට දිරිගැන්වීමක් කරන්න තමයි අපි බලාපොරොත්තුව. ඉතින් මේ දවස්වල අපි කටයුතු කරගෙන යනවා කොහොමද අපේ ගුවන් තොටුපළ නැවත විවෘත කරන්නේ? ඒ වලට මොනවද කරන්න ඕනේ කාර්යයන්? ඒ වගේම සෞඛ්‍ය බලධාරීන්ගේ ඒගොල්ලන්ගේ ඩිරෙක්ෂන්ස් වලට අනුව තමයි අපි හැම දෙයක්ම කරන්නේ. අපි හිතනවා ඉක්මනට අපිට ගුවන් තොටුපළ අරින්න පුළුවන් වෙයි කියලා.